අයිබෝන් කියලා පිළිගන්නවල හැමදෙනෙක්ම ඩාක් අයි වෙතින් ගෙනෙන අලුත් වීඩියෝ එකට. උතුරු අක්ෂාංශ 5 10ත් නැගෙනහිර දේශාංශ 79ත් 82ත් අතර පිහිටි ඉතා සුන්දර දිවයිනක් තමයි ශ්‍රී ලංකාව කියලා කියන්නේ. අනිත් ලෝකේ රටවල් එක්ක සංසන්දනය කිරීමේදී ලංකාව එක එක අංශ වලින් සුවිශේෂී ස්ථානයක් ගන්නවා. අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ මේ සුවිශේෂී ලක්ෂණ කිහිපයක් පිළිබඳව. ඔබ දැන හෝ නොදැන සිටි කරුණු කිහිපයක් පිළිබඳව අපි අද කතා කරන්න සූදානම්. අපි යමු වීඩියෝ එකට. ශ්‍රී ලංකාව පිළිබඳව හැඳින්වීමේදී අපි දන්නවා මේ ලංකාව පිළිබඳව ඈත අතීත ඉතිහාසයක් තියෙනවා. මේ ඉතිහාසය පිළිබඳව සාකච්ඡා කරනකොට මූලික වශයෙන්ම බලංගොඩ මානවයාගෙන් පැවතෙන මිනිස් ජන සමාජයක් ලංකාව තුළ නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් Homo sapiens, Homo erectus මේ වගේ මානවයන්ගෙන් පරිණාමය වූ මේ ශ්‍රී ලංකාව ඊටම පෞරාණික රාජ්‍යයක් වෙනවා. ශ්‍රී ලංකාව පිළිබඳව සුවිශේෂී කරුණු කිහිපයක් තියෙනවා. ඒකෙදී මේ පුරාණ මානවයින් ඔවුන්ගේ දඩයම් ජීවිතය ගත කළ ආකාරය පිළිබඳව ඊටම දියුණු තාක්ෂණික ක්‍රමයක් පිළිබඳව මේ ලංකාව තුළ මෑත ඉතිහාසය තුළ වාර්තා වෙනවා. එහිදී සාමාන්‍යයෙන් මේ කාල සමය වෙනකොට මේ හිටපු මානවයින් ඔවුන්ගේ දඩයම් ජීවිතය ගත කරේ සතුන් ලුහු බඳමින් ඔවුන් පසුපස හඹා යමින්. නමුත් දුර සිටින දඬුලයනුන් වගේ සතුන් දඩයම් කිරීමේ හැකියාවක්, දුනු හීතල භාවිතා කිරීමේ තාක්ෂණයක් මේ ශ්‍රී ලංකාව තුළින් හමුවලා තියෙනවා. මේ ලෝකයේ තුල ශ්‍රී ලංකාව වැදගත් වෙන්න එක් ප්‍රධාන හේතුවක් විදිහට මේ දුනු හීතල භාවිතය ආරම්භ වුණු ප්‍රධාන රටක්, ඒ වගේම සාක්ෂි සාධක හමුණු පළවෙනි රට විදිහට ශ්‍රී ලංකාව හඳුන්වන්න පුළුවන්. ලංකාව වැදගත් වෙන්න තවත් සුවිශේෂී දෙයක් තමයි මේ ශ්‍රී ලංකාව තුළ තියෙන ස්වභාවික පිහිටීම් පද්ධතිය. ලංකාව දකුණු ආසියානු කලාපයේ ඉන්දියන් සාගරයට මැදි වෙලා තමයි පිහිටලා තියෙන්නේ. සාගරික වටපිටාවකින් සමන්විත වූ මේ ශ්‍රී ලංකාව මුහුදු මාර්ගයන් සම්බන්ධ වන ඉතා කේන්ද්‍රගත වූ ස්ථානයක් ලෙස ඉතිහාසයේ ඉඳන්ම විවිධ පුද්ගලයන් නිර්වචනය කරලා තියෙනවා. ඉතින් මෙහෙම නිර්වචනය කරද්දී ශ්‍රී ලංකාව තුළ තියෙන ස්වභාවික වරායන් කිහිපයක් පිළිබඳව කතා කරනවා. ප්‍රධාන වශයෙන්ම තම්බපන්නිය, හම්බන්තොට, ත්‍රිකුණාමලය මේ අතරින් ප්‍රධාන වෙනවා. එහිදී ප්‍රධාන වශයෙන්ම නාවික ගමනාගමනයට වෙළඳාමට ප්‍රසිද්ධියක් උසලපු මේ ස්වභාවික වරායන් කිහිපයක් වර්තමානයේ වෙන විට විනාශයට පත්වී ගියද තවමත් වර්තමානයේ රැඳිලා තියෙන එක් ස්වභාවික වරායක් විදිහට ත්‍රිකුණාමල වරාය හඳුන්වන්න පුළුවන්. ලෝකයේ තුල සුවිශේෂී වරායක් පිහිටි මේ ත්‍රිකුණාමල වරාය ලෝකයේ විශාලම නෞකාව බව ඉතා පහසුවෙන් නැංගුරම්ලා දැමිය හැකි ස්ථානයක් විදිහට මේ ත්‍රිකුණාමල වරාය හඳුන්වන්න පුළුවන්. ස්වභාවික පිහිටීම නිසාවෙන් ස්වභාවික උපද්‍රව වලින් සිදුවන ආපදා තත්ත්වයන් අවම කර ගැනීම සඳහා ආරක්ෂිත නාවික තොටුපළක් ලෙස මේ ත්‍රිකුණාමලය හඳුන්වන්න පුළුවන්. ජලය යනු මිනිසාට අත්‍යවශ්‍ය සාධකයක් වෙනවා. ලෝකයේ ජල මූලාශ්‍ර සියල්ලම පහේ වේගයෙන්ම සිඳී යමින් පවතිනවා. ප්‍රධාන වශයෙන්ම ලෝකයේ වන විනාශයක් සිදුවීමක් සමග කාන්තාරීකරණයක් නිර්මාණය වෙන්න පටන් ගන්න තියෙනවා. ඉතින් මේ කාන්තාරීකරණය සමග වේගයෙන් ජල මූලාශ්‍ර ටික ලෝකයෙන් තුරන් වීගෙන යන්න පටන් ගන්න තියෙනවා. මෙහෙම කතා කරද්දී අප්‍රිකානු මහද්වීපය ප්‍රධාන වශයෙන්ම ජලය සිඳී යමින් පවතින ප්‍රධාන මහද්වීපයක් වෙනවා. එහිදී පිරිසිදු ජලය ඔවුන්ට පානය කිරීමේ අපහසුතාවයක් තියෙනවා. හේතුව තමයි අප්‍රිකානු මහද්වීපය තුළ ඛනිජ තෙල්, බොර ජලය වගේ දේවල් ප්‍රධාන වශයෙන්ම ඔවුන්ගේ ජල මූලාශ්‍ර තුළ රැඳී පවතීම හේතුවෙන් ඔවුන්ට පානය කිරීමට හිතකර ජලයක් ඒ කලාපයන් තුළ ස්ථානගත වෙන්නේ නැහැ. හැබැයි මේ ශ්‍රී ලංකාව තුළ බීමට සුදුසුම ජලය තියෙන ලෝකයේ අංක 1 රට බවට පත් වෙලා තියෙනවා. ශ්‍රී ලංකාවේ සිංහරාජ වනාන්තරය ලෝක උරුමයක් ලෙස නම් වූ මේ සිංහරාජ වනාන්තරය තුළ ලෝකයේ පිරිසුදුම ජලය ඇති බව විවිධ සමීක්ෂණ වලින් නිගමනය එළඹිලා තියෙනවා. ශ්‍රී ලංකාව අනිත් රටවල් වලින් සුවිශේෂී වෙන්න තවත් එක් ප්‍රධාන හේතුවක් විදිහට ලෝකයේ පිරිසුදුම හා පානීයට සුදුසුම ජලය ඇති රටක් ලෙස ශ්‍රී ලංකාව හඳුන්වන්න පුළුවන්. ශ්‍රී ලංකාව කියන්නේ භූමිෂමතාවය ඇතින් ඉතාම සුවිශේෂී රටක් වෙනවා. ලංකාව තුළ විවිධ දේශගුණික කලාප අධ්‍යයනය කිරීමේ හැකියාවක් තියෙනවා. එක් දවසකින් ශීත දේශගුණයකටත්, වියලි දේශගුණයටත්, සෞම්‍ය දේශගුණයටත්
යාමී හැකියාවක් ශ්‍රී ලංකාව තුළ තියෙනවා. ප්‍රධාන වශයෙන්ම මේ ශ්‍රී ලංකාව තුළ වෙරළබඩ කලාපය අතරමැදි තැන් හා රට අභ්‍යන්තරයට එන්න මධ්‍යම කඳුකරය ප්‍රධාන වශයෙන්ම ස්ථානගත වෙලා තියෙනවා. මේ මධ්‍යම කඳුකරය තුළ එක් ස්ථානයක් තියෙනවා, එක් සුවිශේෂී ස්ථානයක්. ලෝකයේ තුළ ස්ථාන කිහිපයක් පමණයි මෙසේ දකින්න පුළුවන්. නුවරට ළඟා වීමේදී අපට හමු වන එක් සුවිශේෂී ස්ථානයක් තමයි අද මේ කතා කරන්නේ. ඒ කඩු ගන්නාවයි. සිතියමක් තුළ සම උස්තැන් අදමින් යා කරන රේඛාවක් සමෝච්ච රේඛාවක් කියලා නම් කරනවා. එහිදී සමාන උස්තැන් යා කරමින් තමයි මේ සමෝච්ච රේඛාවක් නිර්මාණය වෙන්නේ. ප්‍රධාන වශයෙන්ම සිතියමක් තුළ සමෝච්ච රේඛා එක පිට එකින් ගමන් ගන්නා මාර්ගයක් දැකීමේ හැකියාව ඉතාම සුලභ වෙනවා. මෙහෙම සුලභ දසුණක් වුවත් සමෝච්ච රේඛා එකක් මතු පිට අනික ගමන් කිරීම ඉතාම දුර්ලභ ගණයේ දෙයක්. නුවර මහා මාර්ගයේ එක් ස්ථානයක් වන කඩුගන්නාව ප්‍රදේශයේ මෙම සමෝච්ච රේඛාවේ සුවිශේෂී ලක්ෂණ දකින්න පුළුවන්. එතෙන්දී ලෝකයේ තුල දැකිය හැකි ඉතාම සුවිශේෂී ලක්ෂණයක් වූ සමෝච්ච රේඛා එක පිට එක ගමන් කිරීමේ එකම ස්ථානය කඩුගන්නාව ලෙස හඳුන්වන්න පුළුවන්. ශ්‍රී ලංකාව තුළ ප්‍රවාහනය කියන එක ඉතාම සුවිශේෂී ස්ථානයක් ගන්නවා. මේ ලෝකය පිළිබඳව අධ්‍යයනය කිරීමේදී විවිධ ප්‍රවාහන මාධ්‍ය භාවිතා කරනවා. සාගරයේදී නැව් ගමන් කිරීමත්, ඉහළ අහස ගුවන් යානා පියාසරියටත්, ගොඩබිම මහා මාර්ග ව්‍යාප්තියටත් ප්‍රවාහනය කොටස් වලට බෙදලා පවතිනවා. ඉතින් මේම කොටස් වලට බෙදලා පවතිද්දී මේ මාර්ග සියල්ලම එක තැනක දකින්න පුළුවන් හැකියාවක් සෑම ප්‍රදේශයකම හමු වෙන්නේ නැහැ. මේ වගේ සුවිශේෂී ස්ථානයක් ශ්‍රී ලංකාව තුළ ස්ථානගත වෙලා තියෙනවා. ශ්‍රී ලංකාව තුළ නැව් මාර්ගයත්, දුම්රිය මාර්ගයත්, මහා මාර්ගය හා පදික මන්තීරුව කියන මෙන්න මේ මාර්ගයන් පහම එක තැනකදී අධ්‍යයනය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ ශ්‍රී ලංකාව තුළ දකුණු පළාතේ පිහිටි කොග්ගල නම් ප්‍රදේශය. කොග්ගල ප්‍රදේශය තුළදී මෙම ප්‍රවාහන මාධ්‍ය කිහිපයම එකවර නිරීක්ෂණය කිරීමේ හැකියාවක් තියෙනවා. ලංකාව තුළ මෙහෙම ප්‍රවාහන මාධ්‍ය කිහිපයම එකවර නිරීක්ෂණය කිරීමේ ප්‍රධාන හැකියාවක් තියෙන්නේ ඒ විදිහට කොග්ගල ප්‍රදේශයේ. මේ වගේ ලංකාව පිළිබඳව තවත් සුවිශේෂී කරුණු රාශියක් තියෙනවා. මෙතනදී සඳහන් නොකර එහෙත් ඔබ දන්න තවත් කරුණු ගොඩක් ඇති. ඉතින් ඒ කරුණු පහතින් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒක තව කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන්. තවමත් අපිව subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.